අබා චිත්‍රපටියේ අයතුංගෙන ෂොට් එකක් තියෙනවා අස්සයෝ එක්ක අස්සයෝ එක්ක අස්සයෝ සමග දිව ගියා ෂ ඒක ඇත්තටම රූගතකලේ අස්සයෝ මට වඩා අඩි කීපයක් පිටිපස්සෙන් තියලා ඉතින් අස්සයෝ එක්ක දුවන්න අමාරුයි ජව සම්පන්න වෙන්න එපා අපි නමුත් මම කිව්වා කොහොම හරි මම මේ මේ ජවය අරගෙන දුවන්නම් කියලා ඇත්තටම අස්සයෝත් එක්ක තමයි දිව්වේ මමත් වේගින් දුවගෙන එනවා අස්සයෝත් එනවා මට සමහරක් තැන්වලදී පේනවා මන් මේ මේ බ්‍යාබොඩි හිටියේ අස්සයාගේ නහයේ හුස්ම මගේ පිටට වදිනවා එතකොට මට හිතුණා දැන් අස්සයාම පෙරලගෙන යයි පෙරලගෙන යයි පෙරලගෙන යයි කියලා නමුත් එහෙම වුණේ නැහැ නමුත් මම ජය කනුව කරා ගමන් කළා සිනමාවෙත් ඒ ජය කනුව කරා ගමන් කිරීමේ අභිලාෂය තමයි තියෙන්නේ එහෙම ජය කනුව පහු කරගෙන ආවා තවත් තියෙනවා ඉතින් පහු කරන්න ඒක නිසා අපි ඒ සඳහා වන ජවය ගන්නවා මං හිතනවා පිටිපස්සෙන් අස්වැත් දුවන් එනවා ඇති කියලා මං හිතන්නේ ඒ ඒ නිහතමානීකම නිසාම තමයි මේ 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 ජය කනුව කරා ළඟා වෙන්න පුළුවන් උනේ ඔව් මං හිතන්නේ අර මං ඉස්සලම් කිව්වා වගේ මේක ඇතුලේ ගමන් කරනවා නම් වගකීමෙන් විශ්වාසයෙන් නිහතමානීව තමන්ගේ પરම්පරාව ආරක්ෂා කරගෙන තමන්ගේ වර්ගය ආරක්ෂා කරගෙන ඔවුන් වෙනුවෙන් යම්සි සර්විස් එකක් කරමින් ඔවුන්ට උදව්පදව් කරමින් වැඩ කටයුතු කරනවා නම් මං හිතන්නේ ඒක ඉතාමත්ම සුවිශේෂයි කියලා හිතනවා රංග ශිල්පියෙකුට මානව හිතවාදියෙකුට සහ යම්කිසි වටිනාකම් සහිතව සමාජ දෙස බලන කෙනෙකුට මම හිතන්නේ නළුවා කියන වචනය ඇතුලේ මානවීය ගුණය කියන එක තියෙන්න ඕනේ. එහෙම නැතුනොත් චරිතයක්කට ප්‍රවිෂ්ට වෙන්න තියෙන ඉඩකඩ ලැබෙනවා නැත්තේ නෑ. නමුත් අර ඒක අභ්‍යන්තර ස්පර්ශයන් වලට මානවීය ගුණය තියෙනවා හොඳයි කියලා මට හිතෙන්නේ. මම ගුරුවරයෙක් වීම තුලත් ඒ මානවීය ගුණය මට හොයාගන්න ලැබුණා. සමහර දවස්වල බොහොම රසවත් සිදුවීම් මගේ ගුරු භූමිකාව තියෙනවා. ඒවා චිත්‍රපටි වගේ තමයි. කෙටි චිත්‍රපටයකට ගැලපෙන කතාවක් කියන්නද? ඇත්තටම මේ එක අවස්ථාවකදී ළමයෙක් පොඩි වැරද්දක් කරපුවාම මම ඔහුට කිව්වා මේ ස්කූලේ කෙරවලින් කුණු දාන්න වලක් කපන්න කියලා. මට ඊට පස්සේ අමතක වුණා ඒක. පැයකට විද්දේකට විතර පස්සේ ළමයෙක් කෙවලගෙන සර් අර සුනිල් ඔව් නානවා. අත සුනිල් නාන්නේ ඇයි කියලා මං කරා. ඇයි නාන්නේ? නාන්නේ අර වලක් කපන්න කිව්වනේ. එතන මහන්සි නිසා වෙන්න ඇති නේද? නෑ නෑ ඒ වලක් නෙමෙයි සර් එතන ලිදක් කපන එක. අන්න අර බල්දියක් අරගෙන ලණි ලණුවකුත් දාගෙන බල්දි නානවා. බල්දි තමයි නාන්නේ. ඔව් පස්සේ මම ගියාම ඇඳුම් ගල්පු ඔක්කොම ගලවලා අඹ ගහක එල්ලලා මුණානවා මොකද නේද කපාගෙන යනකොට ටිකක් ගැඹුරට කැපුණා ඊට පස්සේ වතුරත් ආවා ඉතින් මම කල්පනා කළා ඒ වතුර ප්‍රොජෙක්ට් එක ගන්න ඕනේ සර්ුත් කියලා දීලා තිනවනේ අපිට ජලය අපතේ නොයවන්න කියලා ඒක නිසා මම නාන්න පටන් ඕ ඊ වල වල දන පොඩි එකෙක් වැටුරුත් මැරෙනවනේ හරි ওই වල වහලා දාලා වලක් එපා කුණු වල සම්පූර්ණයෙන්ම නිෂ්ප්‍රභා කළා. එහෙම රසවත් සිදුවීම් පෙළක් මගේ රංගනේ. ඒක මං පස්සේ කාලේ එක්කෙනෙකුට පුළුවන් නම් කෙටි චිත්‍රපටයක් හදන්නකෝ මේකෙන්. ඈ මේ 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 ජලී වටිනාකම හරි හරි මොකක් හරි එහෙම මාතෘකාවක් දාලා. මං හිතන්නේ එහෙම දේවල් ගොඩක් තියෙනවා. ඒවත් ඔක්කොම අර මං පෞද්ගලිකව විශ්වාස කරා චිත්‍රපටි වගේ තමයි. බයිස්කෝප් කාර්යෝ නිසා මමත් මං බයිස්කෝප් කාර්යයක් හින්දා මට ඒ ළමයි එක්ක ගනුදෙනු කිරීමේදී එහෙම බොහොම රසවත් වූ හැඩයක් හදාගන්න ලැබුණා ඉතින්. මම හිතන්නේ අයියාගේ හික්මීම ඒ ඒ ඒ විනය හැදිලා තියෙන්නේ මේ මේ ගුරු භූමිකාවත් එක්ක කියලා මං විශ්වාස කරන්නේ. ඔව් ගුරු භූමිකාවත් එක්ක මම මුලින්දලම කිව්වේ බන්ර අපි මේක ඇකඩමික් කියලා විශ්වාස කළා. ඒ හේතුව නිසාම 1987 රාජ්‍ය නාට්‍ය උරලේ මෝරා කියන නාට්‍ය ජයන්ත චන්සරිගේ රංගපෑමේ මට හොඳම නළුවාගේ සම්මානය හම්බ වෙනවා. ඒ නළුවාගේ සම්මානය නිසා මට නැගෙනහිර ජර්මනියේ ද ඉන්සෙල් කියන ජාත්‍යන්තර නාට්‍ය පාසලේ ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා. රංගය නාට්‍ය ඩ්‍රාමන් තියටර් එතකොට ඉගෙන ගන්න අවස්ථාව ලැබුණු නිසාම මං හිතන්නේ රංගය ශාස්ත්‍රානුකූලව ආදාරන්න අවස්ථාව ලැබෙනවා. එතකොට පිඩෙල් ක්ලවුස් මගේ ගුරුතුමා ඔහු ජර්මන් ජාතිකෙක් ඔහු ඉංග්‍රීසි භාෂාව දන්නේ නැහැ.
ඔහු දන්නේ ජර්මන් භාෂාව විතරයි. අපි ජර්මන් දන්නේ නැහැ. අපි දන්නේ අපේ භාෂාව සහ ඉංග්‍රීසි යම්සි ප්‍රමාණයක්. එතකොට ඔහු අපිට ඉගෙනනවා. කොහොමද ඉගෙනුවේ? ඒකනේ. Acting is language. රංගය භාෂාවක්. ඒකෙන් තමයි වෙන්නේ. රංගය භාෂාවකේ. හින්දි චිත්‍රපටි බලන්නේ අපි ඕගොල්ලෝ අඬන්නේ අපි. භාෂාව තේරිලාද? නෑනේ. රුසියාවේ හුඟක් වෙලාවට ඉස්සර මේ රුසියානු කාන්තාව හින්දි පිච්චර් පෙන්වනවා හරියට රුසියාවේ. හින්දි පිච්චර් බලන්න යන්නේ ලේසු උතරන්නු. ඇයි? අඬන්න වෙනෝයි කියලා දන්නවලු ඒගොල්ලෝ. ඒක නිසා මම හිතන්නේ සිනමා භාෂාව රංග භාෂාව අපි ඕන කෙනෙකුට පුරුදුයි. ඒක නිසා අපිට ඕන වෙලාවක ඕන රටකට ඕන තැනකට ගිහිල්ලා රංගය හදාරන්න පුළුවන්. රංගෙන් ජීවත් වෙන්න පුළුවන්. මොකද මම රංගය හදාරලා ඉවර කරලා මම ලංකාවට එන්නේ නැගෙනහිර ජර්මනියේ බර්ලින් වල ඉඳලා මොස්කව් වලට ඇවිල්ලා අද නම් ඒ පළාතේ ගිනි ගොඩක් මේ යුදමේ පසුබිම නිසා මොස්කව් වලින් තමයි මම ඩුබයි හරහා ලංකාවට එන්නේ. මොස්කව් එයාපෝර්ට් එකට ගියාම මට ටිකට් එකක් මගේ ටිකට් එක ඕකේ වෙලා තිබුණේ නැහැ ලංකාවට යන ෆ්ලයිට් එකට. ඊට පස්සේ ලේඩි මට කිව්වා උඹගේ ෆ්ලයිට් එක ඕකේ වෙලා නැහැ උඹට තව අපි බලමු තව ටික වෙලාවක් සමහර විට ඕකේ වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන්. මම නෝනොත් තව දවස් 3ක් ඔබට මේ ඉන්න වෙනවා. එතකොට ඒ දවස් 3න් ඕකේ නෝනොත් නෑ තව දවස් 3ක් ඉන්න වෙනවා. එතකොට මට සෑහෙන කාලයක් මේක ඕකේ වෙනකන් නිවැරදි වෙනකන් ඉන්න වෙනවා ඊතර. මම මට හොඳට මතකයි බනුර මම අර ලොකු ස්ටෑකේස් එකක් ලොකු පඩිපෙලක් මොස්කව් එයාපෝට් එකේ තියෙන පඩිපෙලේ අයිනක ඉඳගෙන කල්පනා කරනවා දැන් මොකද කරන්න කියලා. විවිධ ජාතීන් මේකේ උඩට යනවා පහළට යනවා. ඔවුන් කවුරුත් දන්නේ නැහැ මාව. ලංකාවේ නම් මට එහෙම පඩිපෙලක ඉඳන් ඉන්න බෑ. ලංකාවේ හඳුනනානේ. නමුත් කිසි කෙනෙක් දන්නේ නැහැ මම නළුවෙක් කියලා. විවිධ ජාති දස දහස් ගානක් පඩිපෙළ බලනවා පඩිපෙළ නගිනවා. හැබැයි මම නළුවෙක් කියලා එක තැනක තියෙනවා. මොකේද? මගේ පාස්පෝර්ට් එකේ ඇක්ට් කියලා තියෙනවා. මම කල්පනා කළා මේ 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 වචන ටික මේ අකුරු ටික ප්‍රයෝජනෙට ගන්න ඕනේ. මම ගියා ආයෙත් අර අර මට ටිකට් එක පිළිබඳව කතා කරපු නෝනගාවට ගිල මං එයාට පෙන්නුවා පාස්පෝර්ට් එකේ මම ඇක්ට කෙනෙක්. මට ලංකාවේ ඉන්න ඕනේ හෙට. මට ඩ්‍රාමා එකක් තියෙනවා. ඒ නාට්‍ය මං ඇඩ් කරන්න ඕනේ. මම මෙච්චර කාලයක් ඇක්ට කෙනෙක් කෙරෙට. ඒ ලේඩි පුටුවෙන් නැගිටලා මට සෙලුට් එකක් ඇහුවා. සෝරි සර්. ඔබට දැන් ෆ්ලයිට් එක යන්න පුළුවන්. මම කල්පනා කළා ලෝකේ නළු නිළියන්ට කොච්චර සලකනවද. මොකද ඔවුන් සුවිශේෂ චරිතයක්. ඔවුන් කියන දේ මිනිස්සු පිළිගන්න. ඔවුන් කියන අදහස මිනිස්සු එකඟ වෙනවා. ඒක නිසා මං කියන්නේ නළුවෙක් හෝ නිළියක් වෙන එක පෙර කරපු වාසනාව පෙර අත් භවයක අප කරපු පින් පල දීලා සමහරට එහෙම වෙනවා. ඒක නිසා මේ වෘත්තීමේ හැඩය සුවිශේෂ ලෙස තියාගන්න එක තමයි වටිනාකම. ඒක නිසාම මට කලාව ඇතුලේ කටකතා නැත. මගේ පෞල් ජීවිතය තුළ කටකතා නැත. මගේ රංගන ජීවිතය තුළ කටකතා නැත. ඒක නිසාම මම තවමත් ඇත. මම ඒ අස්සෙම මම අයියගෙන් ප්‍රශ්නයක් අහනවා. කොහොමද මෙහෙම පෞල් ජීවිතේ මේ රංගන ජීවිතේ බැලන්ස් කරන්නේ? අමාරුයි. කේසි නෑනේ. ප්‍රශ්න දාන්නේ. මෙව්වා බඩුර අමාරු තමයි. නමුත් විනයබද්ද නළුවෙක් වෙන්න ඕනේ කියලා අපි පටන් ගන්නකොටම කිව්වනේ. ඒ ඒ ඒ පරිචය තියෙනවා නම් කෙනෙකුට
ඒ විනයබද්ධව වැඩ කරන්න පුළුවන් හැඩේ තියෙනවා නම් තමන්ට මේ ගමන යහපත් ලෙස යන්න පුළුවන්. අපි යහපත් සංස්කෘතියක් සහිත ජනතාවක්. ඉතිහාසයේ ඉඳලාම කුටුම්බ සංරක්ෂණයට අපි පුරුදු පුහුණු වෙච්ච අය. මගේ දෙමව්පියෝ අපි වහදලා වැරුව වඩලා ඔවුන්ට ඥානනේ දීලා උගන්වලා කරලා සමාජගත කරන්න මහන්සිය. ඒ වගේ මමත් මගේ දරුවන්ට උගන්වලා කරලා මං හිතන්නේ ඒක තමයි වගකීම අපේ. රංගපෑම මං මායික රංගපාපු සෑම නිලියෙකුට මාතරේ කළා. හැබැයි ඇක්ෂන් කට් ඇතුලේ විතරයි. ඒක තමයි රහස. ඒක තමයි රහස. ඇක්ෂන් කට් ඇතුලේ පට්ට ආදරේ. පට්ට ෆීලින් ෆුල්. පට්ට ප්‍රේමණීයයි. තුරුළු කර ගන්නද ළඟට ගන්නද ප්‍රේමණීය දෙබස් කියන්නද විවිධ දේ තමයි දැන් මම වැඩිහිටි චරිත රඟපාන්නේ හුඟක් කාලවලට එතකොට මගේ දරුවන්ට මං ආදරේ ඒ ධාරක ප්‍රේමයට දැන් මායික රඟපාන දරුවෝ මට අප්පච්චි කියන්නේ දැන් තාත්තා කියන්නේ ඒ කියන්නේ මගේ නම කියන්න බෑ ඕන්ට මොකද ඒ තරම් මං ආදරණීයයි හැබැයි ඉතින් ඒ ධාරක ප්‍රේමයේදී නම් මම තාමත් උන්ට ආදරේ මං හිතන්නේ ඒක අපි තේරුම් බේරුම් කරගන්න ඕනේ ප්‍රශ්නයක් ආදරය කියන එක හරි වෙනස් එකකින් එකටනේ හරිම වෙනස් සංකල්පයක් ඒක නිසා තවමත් මගේ ෆීල්ඩ් එකේ බොහෝ අයට මම වැඩි හිටියෙක් අයියා කෙනෙක් සහෝදරේ ඒක නිසා ඔවුන්ගේ ප්‍රශ්න වලදී පපා අපිට කතා බහ කරන්න ඒ වලට දෙන්න පුළුවන් උපදේශය අවවාදයේ සහ දෙන්න පුළුවන් උදව්ව මම නොපිරීලා දෙනවා ඔබගේ මේ යෝධ පිම්මට මේ යෝධ ගමනට අමතක නොකරන් බැරි චරිතයක් තමයි ඔබගේ ආදරණීය බිරිඳ අපි ඇය ගැන පොඩක් කතා කරමු මම හිතන්නේ ඇයව හම් වෙන්නේ කලාව ඇතුළෙන්මයි මොකද මේ කලාව කියන වචන තුන මට හරි ජීවිතේට වටිනවා මම වේදිකාවෙන් ආරම්භ කරලා ටෙලිවිෂන් එක හරහා සිනමාවට ප්‍රවිෂ්ඨ වෙච්ච රංග ශිල්පියෙක් ඒක නිසාම මේ වේදිකාවේදී තමයි මට මගේ බිරිඳ හම් වෙන්නේ උන්මාද චිත්‍රා දීඝගාමිනී කතා ප්‍රවෘත්තියේදී ඇය උන්මාද චිත්‍රා වෙනවා මම දීඝගාමිනී වෙනවා මේක ඓතිහාසික ප්‍රේම වෘතාන්තයක් යහපත් ප්‍රේමයේ සහ සදාතනික ප්‍රේමයේ ඓතිහාසිකයි කියලා කියමනක් තියෙනවනේ ඒ කියමනම සනාථ කරමින් වසර 33ක් විතර කාලයක් අපි යහපත් පව් ජීවිතයක් ගත කරමින් ඉන්නවා අපිට දරුවෝ දෙන්නෙක් ඉන්නවා නිපුණි ප්‍රේක්ෂා ඇය මෝස්තර නිරූපණ ශිල්පිනියක් ඇය නියන්දි කියලා ආයතනයක් පවත්වාගෙන යනවා මෝස්තර නිරූපණ ඇඟලුම් ඒ වගේම දෙවෙනි දුව තාරුකී අමයා ඇය හඬ කැවීමේ ශිල්පිනියක් හැටියට වැඩ කටයුතු කරනවා මම ඕන්ටත් කියලා තියෙන්නේ කලාව කියන මේ මහා ගංගාවෙන් දිය දුවටක්වත් ගන්න මොකද එහෙම වුණොත් යහපත් සුසමාහිත මිනිසෙකු බිහි කරගන්න අපිට අවස්ථාව ලැබෙනවා අපි නිරන්තරයෙන්ම කියන්නේ හැමෝම රස විඳීම කියන කාරණාව තේරුම් බේරුම් කරගමු එතකොට ලෝකයේ මීට වඩා සුවදායි ලෝකයක් බවට පත් කරගන්න අපිට අවස්ථාව ලැබෙනවා කලාකරුවෙක් වීම පෙර පින් කළ කාරණාවක් යහපත් කලාකරුවෙක් වීම තවත් පින් කළ කාරණාවක් යම්සි සමාජගත කාරණාවේදී මිනිසුන් වෙනුවෙන් යමක් කරන එක තවත් පින් කළ යුතු කාරණාවක් ඒක නිසා මේ පුණ්‍ය කාරණා රසක් සමගම මම කලාකරුවෙක් වීම ගැන මම සතුටු වෙනවා විශේෂයෙන්ම බයිස්කෝප් කාර්යෝ වැඩසටහනට ආරාධනා කිරීම ගැනත් මම සතුටු වෙනවා මොකද බයිස්කෝප් කාර්යෝ ගැන කතා කරපුවාම අපිට අතීතයේ ස්මරණය කරන්න අවස්ථාවක් ලැබෙනවා පෙර අතීතී අපි ගත කරපු යුග සාපේ නිර්මාණය කරපු චරිත අපි විසින් හදාගත්තු ලෝකය ගැන අපි කතා කළා ඒ ලෝකේ මට හම්බෙච්ච සුවිශේෂ චරිත ගැන මම කතා කළා ඒ සුවිශේෂ චරිත වලින් අපි ලබාගත්තු අපි උකහාගත්තු අපි ආభాෂයේ ගත්තු දේවල් ගැන අපි කතා කළා ඒව අපි ඊළඟ પરම්පරාවට නිර්ලෝභීව දායාද කරන්න කැමති මොකද ඒ එහෙම පරිත්‍යාගශීලී පුද්ගලෙක් වීම පිළිබඳව සහයම පරිත්‍යාගශීලීත්වයේ මට උගන්වපු මගේ දෙමව්පියන්ට ගුරුවරුන්ට සහ මගේ අවට පරිසරයට මම ස්තුතිවන්ත වෙනවා මම නේච පවත් එක්ක වැඩ කරන කෙනෙක් මොකද මේ නේචය එක්ක අපිට ගොඩක් දේ වෙනස් කරගන්න පුළුවන් ලෝකය
මීට වඩා සුවදායි තැනක් බවට පත් කරගන්න අපි හැමෝම උදව් වෙමු. ඒකයි අපේ ප්‍රාර්ථනාව. අවසාන වශයෙන් නැයේ බොහොමත්ම ස්තුතිය අපේ මේ බයිස්කෝප් කාර්ය වැඩසටහනට පැමිණියට. ඔබගේ වටිනා කාලේ මේ වෙනුවෙන් වැය කරාට අපිටත් ගන්න දේවල් සෑහෙන ගොඩක් තියෙනවා. ඒ අතරින් අපි කතා කරේ හරිම සීමිත තොරතුරු ටිකක් මම හිතන්නේ. ඔබගේ නිකම් දැවැන්ත පුස්තකාලයක්නේ. නෑ මං කියන්නේ අපි හැමෝම ඉගෙන ගන්න ඕනේ. මේ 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 අධ්‍යාපනික වැඩපිළිවෙල මං හිතන්නේ අපි හැමෝටම ඉතාමත්ම හොඳ අවස්ථාවක් වේවි. ලෝකය සුවදායක තැනක් බවට පත් කරගන්න. හෙට දවසේදී මීට වඩා යහපත් දවසක් අපට උදා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. කලාකරුවන් හැටියට ඒක තමයි අපේ ප්‍රාර්ථනාව. ඒක නිසාම මං හිතන්නේ මේ වැඩසටහනට ආරාධනා කිරීම සූති මගේ හදවතේ බුරබුරා නැගුණු බොහෝ දේ මට එළියට දාන්න අවස්ථාව ලැබුණා. ඒ ගැන කතා කරන්න අවස්ථාව ලැබුණා. මං හිතන්නේ ඒක ඉතාමත්ම හොඳ අවස්ථාවක්. හෙට දවස සුබ දවසක් වේවා. අයියට බොහොමත්ම ස්තුතියි සහ පින් ස්තුතියි. අයියෝ.